කොහොමද යාළුවනේ ඔයාලට? ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔයාලා හැමෝම අදත් එකතු වෙලා ඉන්නේ මදු ටෙක් අපේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න අදත් අපි වෙනස් වීඩියෝ එකක් ඔයගලන්ට ගෙනල්ලා තියෙන්නේ. මයින් ගොඩක් යාළුවෝ ඉල්ලලා තිබ්බා එයාලගේ ෆෝන් එක ස්ලෝ වෙනවා. මේ ෆෝන් එක ස්ලෝ වෙනවා. ඒ කියන්නේ එයාගේ ෆෝන් එක ස්ට්‍රක් වෙනවා. එක්ක ඇප් එකකට ගිහලා ඇප් එකෙන් ටිකක් වැඩ කරනකොට ෆෝන් එක හිර වෙලා ෆෝන් එක ඕෆ් වෙන වගේ ගොඩක් අවුල් තියෙනවා කියලා මේකට මොනවද කරන්න පුළුවන් මේවට يعني ඒගොල්ලෝ මොනවද හදාගන්න ඕනේ සෙටින් ඒ වගේ ගොඩක් අය කමෙන්ට් කරලා මගෙන් අහලා තිබ්බා ඒ වගේ දේවල් වලට විසඳුමක් මොන කියලා මැසේජ් කරලා කමෙන්ට් කරලා මගේ යාළුවෝ ගොඩක් අය අහලා තිබ්බා ඒගොල්ලන්ටම සාර්ථක විසඳුම් කිහිපයක් ගැන වීඩියෝ එකක් ගේන්න හිතුවා මේක 100%ක්ම සාර්ථකයි කියලා මට කියන්න පුළුවන් මේකෙන් කරන්නේ මේ කියන්නේ ඕගොල්ලන්ගේ ෆෝන් එක ස්ලෝ වෙන්න බොහෝ දුරට බලපන්න ඕගොල්ලෝ කරන වැරදි කිහිපයක් තියෙන ඔය දැනුවත්ව කරන වැරදි එහෙම නැත්නම් ආයෙ තියෙන ඕගොල්ලෝ නොදැනුවත් කරන වැරදි. ඒ වැරදි කීපය හදාගත්තොත් ඔය ෆෝන් එක ස්ලෝ වෙන එක, ස්ට්‍රක් වෙන එක අඩු කළාගේ ෆෝන් එක ස්පීඩ් අප් කරගන්න පුළුවන්. හරියට අපි වැඩි වෙලා ගන්න තු වීඩියෝ එක යමු වෙන යන්නේ වීඩියෝ පටන් ගන්න කලින් අපේ channel එකට අලුත් කෙන්න යන තියෙනවලත් බට subscribe කියලා බලන්න. ඒක ක්ලික් කරන්න. ඒ වගේම එහා පැත්තේ bell icon එක අනිවාර්යෙන් ක්ලික් කරන්න. මොකද මේ වගේ දැනගත් ඉන්න වීඩියෝ දාපුවම ඔයාලට නොටිෆිකේෂන් එක ආකාරයෙන් වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එතකොට යන්නේ හරියට අපි වීඩියෝ එකට යමු. හරියන යන්නේ අපි වැඩේ පටන් ගමු. එහෙනම් ඔයාලගේ මේ කියන්නේ ඔයාලට මම කියලා දෙන පළවෙනි සෙටින් එක තමයි ඒ කියන්නේ ඔයාලගේ පළවෙනි වැරද්දක් තමයි මේක. ඔයාලා ෆෝන් එකක් ගත්තොත් ෆෝන් එකට එනවා ටික කාලයක් යනකොට software update කියලා. ගොඩක් අය කරන්නේ නැති වැරද්දක් තමයි ෆෝන් එක සමහර වෙනවා ෆෝන් එක ගත්ත දවසේ එන එක software update එකක් දීලා නැහැ. මේ වගේ update වෙන්නේ ඔයාගේ ෆෝන් එකේ එන්න කල් යනකොට ෆෝන් එකේ අලුතෙන් එන update වලින් වෙන්නේ ඔයාගේ ෆෝන් එක reset වෙලා auto reset වෙනවා වගේ දෙයක් වෙන්නේ. ඊට පස්සේ අලුතෙන් software ඒගොල්ලෝ අලුතෙන් දාන software තමයි ඔයාලට මේ update එකෙන් එන්නේ. එතකොට ෆෝන් එකේ stuck වෙන එක ඒකෙන් බොහෝ දුරට කියන්නේ 100%ක්ම වළක්ව ගන්න පුළුවන් ප්‍රධානම හේතුවක් තමයි ඔයගොල්ලෝ කරන වැරද්දක් තමයි software update එක දෙන්නේ නැති එක. ඒක අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඔයාලා software update එක හරිය විදිහට දෙනවා නම් ඔයාලට පුළුවන් මෙතන setting කියලා දෙනවා වගේ setting වලට ගියාට පස්සේ මේක පල්ලෙහාට යනකොට තියෙනවා වෙනස් item කියලා. සමහර අයගේ about කියලා ඇති. ඒක ගියාම වෙනම තියෙනවා ඔයාලගේ item update කියලා මගේ තියෙනවා. ඔයාලගේ සමහර අයගේ about phone එකට ගියාට පස්සේ වෙනම about phone කියන එක යටතේදී Samsung වගේ phone වල මේ item update කියන එක මගේ එහෙම තියෙන සමහර ඔයගේ update කියලා ඇති. මගේ තාම අලුත් අප්ඩේට් එකක් නැහැ වගේ වලු ඔයාලට කියන්නේ අප්ඩේට් එක සමහර අප්ඩේට් තියෙනවා ඇවිල්ලා ඔයාලා අප්ඩේට් කරේ නැත්තම් ටික කාලයක් යනකොට අප්ඩේට් එක හයිඩ් වෙනවා. හරි ආයෙ බලා ගන්න ඕනේ මෙතන පේනවා යට තියෙන check for update කියලා තියෙනවා. ඒ ක්ලික් කරපුවාම ආවර වෙනද ඉන්ටර්නෙට් ඕනේ කියලා තියෙනවා. ඉන්ටර්නෙට් තියෙනවා check කරලා බලන්න පුළුවන් ඔයාගේ අප්ඩේට් තියෙනවා නම් මම ඔයාලට පේනවාද මගේ අප්ඩේට් එකක් නැහැ තාම ඇවිල්ලා ඔයාගේ මෙතනින් චෙක් කරලා අප්ඩේට් කරගන්න පුළුවන්. මෙතන ඔයාගේ අලුතෙන් අප්ඩේට් එකක් කරලා දෙනවා. මෙතන රතු පාටින් පෙන්නනවා. මේක උඩ ක්ලික් කරගත්තට පස්සේ අප්ඩේට් වෙන්න කියන අප්ඩේට් එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අනිවාර්යෙන් කරන්න ඕන දේ සමාන කරන ප්‍රධාන වැරද්ද තමයි ෆෝන් එක අප්ඩේට් කරද්දී Wi-Fi වලින් අප්ඩේට් කරනවා. ඒක කවදාවත් කරන්නේ නැහැ. මොකද ඔයාගේ Wi-Fi එක දැන් ෆෝන් එක අප්ඩේට් කරනකොට Wi-Fi කනෙක්ෂන් එක කියන්නේ එකවරම ඩිස්කනෙක්ට් වුණා කියන්නේ. එතකොට ෆෝන් එක අවුලක් වෙන්න පුළුවන්. ඒක ගොඩක් දුරට බලපන් ඔයාලා දන්නයි ෆෝන් එක software ගහක් දුන්නත් desktop එකකට වැඩිය laptop එක තමයි ගොඩක්ම recommend කරන්නේ. මොකද ඔයා desktop එක software එකක් ගහනවා කියන්නේ ෆෝන් එක හදිස්සිය හරි කරන්ට් එක ගියොත් එහෙම machine එක off වෙනවා. දෙලින්ම ෆෝන් එක software හිර වෙලා එක්කම කරලා එක්ක ෆෝන් එක ආයි use කරන්න බැරි තත්ත්වයට එනවා. නැත්තම් ඔය ලැප්ටොප් එකක් යූස් කරොත් එහෙනම් ඔයාලට ඕන වෙලාවක charger එකක් නැතු වුණා charge තියෙන ලැප්ටොප් එක software use කරන්න එක software ගහන්න ගොඩක්ම කට්ටිය use කරන්නේ ලැප් එක. ඒ වගේ තමයි මේකෙත් අනිවාර්යයෙන්ම ඔයා අප්ඩේට් කරනවා නම් ඔයා ෆෝන් එකේ data connection එකෙන්ම අප්ඩේට් කරන්න බලන්න Wi-Fi දෙන්න එපා. හරි ඒ වගේම තව දෙයක් කියන්න ඕනේ. ඔයාලා දැන් මේ අප්ඩේට් එක බලා ගන්න ක්‍රමයක් නැත්නම් මෙහෙම වෙන්නන්නේ නැත්නම් ඔයාලට ඕන වෙලාවකට software අප්ඩේට් එක ආපු ගමන් පෙන්නන විදිහට හදා ගන්න පුළුවන්. ඔයාලට පේනදි මේකේ පල්ලෙහාට යනකොට තියෙනවා item එකේ යට දෙන about phone එක ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට පේනවා මෙතන build number කියලා තියෙනවා. ඒක උඩ 7 සැරයක් ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මේ පේනදි developer option කියන එක මම ඒ ගැන වීඩියෝ කලින් කරලා තියෙන මේ setting එක on කරගන්න ඕනේ.
ඒක ඔන් කරගත්ත පස්සේ ඩෙවලොප්ෂන් එකේ යටතේ තියෙනවා පල්ලෙහාට යනකොට මේ සිග්නල් වල පල්ලෙහාට යනකොට ඔයාලට පේනවා ඔටෝමැටික් සයිටම් අප්ඩේට් කියලා තියෙනවා. ඒක ටිකේ දාන්නත් ටිකේ දාගන්න ඒකෙන් වෙන වගේ අප්ඩේට් එකක් ආවම ෆෝන් එක ඩිස්ප්ලේ එක නිවි නිවි පත් වෙනවා. අප්ඩේට් එකක් තිබ්බොත් එහෙම ඒකෙන් පෙන්නනවා. ඒ ෆෝන් එකේ අප්ඩේට් එකක් ආපු ගමන් ඔයාලට ඒක වෙනම බලන්න ඕනේ නැහැ. ඒක ඔන් කරගන්න පුළුවන් ඔයාලට. හරි අපි බලමු ඊළඟට දෙවෙනිට ඔයාලා මොනවද කරගන්න ඕන. ඔයාලා දෙවෙනි ඊළඟ කරන වැරද්ද මොකක්ද? ඒකෙන් කොහොමද ඔයාගේ ෆෝන් එක ස්පීඩ් එකට බලපාන්නේ කියලා. ඊළඟ ප්‍රධාන හේතුව තමයි ගොඩක් අය කරන වැරද්දක් තමයි ෆෝන් එක තමයි ඇප් එක යූස් කරගෙන ඇප් එකෙන් එක්ක අයින් වෙන්නේ නැහැ. දැන් අයින් වෙන්නේ නැතු තිබ්බ ගියාම ඊට පස්සේ මෙතන වෙන්නේ නැති මෙතන මැද මේ වම් පැත්තේ ක්ලික් කරනකොට මේ ෆොටෝ එක ක්ලික් කරනකොට මේ වගේ ඇවිල්ලා තියෙනවා. මේ පෙන්වන්නේ නැති ඇප් එක කියන ගියපු ඇප් වලින් අයින් වෙච්ච ඔක්කොම මෙතන පෙන්වනවා. මේක ඔයගේ ඇප් එකකට ගියලා ඒකෙන් අයින් වෙලා පස්සේ මෙතනින් මේවා ඩිලීට් කරගන්න අනිවාර්යයෙන්ම නැත්නම් ඔය තියෙනවා කියන්නේ ඔයා මේකෙන් අයින් වුණත් මේ ඇප් ඔක්කොම ඔටෝ රන් වෙනවා. ඒ හින්දා අනිවාර්යයෙන් මේවා අයින් කරගන්න. ආයෙ ගොඩක් කරන ප්‍රධාන වැරද්දක් තමයි data හැම ඔන් කරන් ඉන්නවා. කොයි විදිහට ඒක වෙන වැඩ කරනකොට data ඔන් කරන් ඉන්නවා. ඒකම ෆෝන් එක ස්ලෝ වෙනවා. මොකද ඔයා data use කරන වෙලාවට එක්ක data වල notification එනවා. ඒ වගේ දේවල් වෙනවා. ඒක පොඩි වල දෙක ලොකු හේතුවක් වෙන්නේ නැහැ. ඒකෙමුත් ෆෝන් එක හිර වෙන්න බලපානවා. ඊළඟට තව ප්‍රධාන හේතුවක් වෙනවා. ඒක තමයි මම කියන අන්තිම setting එක. ඒක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ හදා ගන්නවා. දැන් මේ app වල දැන් මම කිව්ව අතනින් ඩිලීට් කරන app රන් වෙන එක නතර වෙනවා කියලා. ඒක නැතුව ඔයාගේ ෆොටෝ රන් වෙනවා. සමහර app වල data on කරන notification එනවා. ඒ වගේ දේවල් වෙනවා. මම දැන් ඔයාලට කියලා දෙනවා කොහොමද app block කරගන්නේ කියලා. ඔයාලගේ ෆෝන් එකේ setting node එකට පස්සේ ඒකේ තියෙන app and notification කියලා සමහරගේ app කියලා ඇති apps කියලා ඇති වෙනස් විදිහට ඔයාලා ඒක හොයාගන්න. ඊට පස්සේ මේ app කියන එකට ගියාට පස්සේ මෙතන උඩම තියෙන apps කියලා ඒක උඩ ක්ලික් කරගත්තා පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන apps ටික පෙන්නනවා. ඔයාලට පුළුවන් මේ app වල දැන් මේ හැම app එකක්ම ඔටෝ ඔයාලා දන්නේ නැතිනොට ඔයා data on කරන එක ඔටෝ notification එනවා. ඒ කියන්නේ හැම app එකක්ම ඔටෝ run වෙනවා. මම දැන් කියලා දෙන්නේ කොහොමද මේ app ඔක්කොම ඔයාලා use කරන දවල්ට block කරගන්නේ කොහොමද කියලා app එකක් නැතුව. ඔයාලට මේ app එක උඩ ක්ලික් කරගන්න පුළුවන්. මම දැන් මේ දින app එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතන තියෙනවා ඔයාලට වෙන desktop කියලා තියෙනවා. uninstall නෙවෙයි desktop කියලා සමහරවිට දැන් අපේ දකුණු පැත්තේ Samsung ලගේ වගේ වම් පැත්තේ තමයි ඒක තියෙන්නේ. ඒකෙන් කියන්නේ මේ app එක stop කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේක desktop කියන එක උඩ ක්ලික් කරලා මෙතනින් okay කියන එක උඩ දෙන්න. මේ හරියට බලන්න මෙතන okay කියන උඩ දෙන්න. ඊට පස්සේ මේ app එක run වෙන එක නතර වෙනවා. ඔයාලට ආයෙ ඕන මේ application එකට යන්න මෙතනින් ඇවිල්ලා නැවතත් මේ application එක on කරගන්න පුළුවන්. හැම application එකක්ම ඔයාගේ application ගොඩක් තියෙනවා කියන්නේ සමහරවිට 100 200 තියෙන application මේ හැම එකක්ම run වෙනකොට අනිවාර්යෙන් phone එක slow වෙනවා. ඒක කියන්න දෙයක් නැහැ. ඒත් ඔයාලට පුළුවන් මේ use කරන application මෙතනින් stop කරලා තියාගන්න පුළුවන්. ඒකෙන් පුළුවන් ඔය ෆෝන් එකේ හිර වෙන එක වළක්ව ගන්න. ඔයාලා අනිවාර්යයෙන්ම දැනුවත් වෙන්න ඕන කාරණා ටික තමයි මම අද කියුවේ. තව වෙනක විදිහේ හේතු තියෙනවා නම් ඒ ගැන අනිවාර්ය වීඩියෝක් ගේනවා. තව වෙනත් ඇප්ලිකේෂන් තියෙනවා ෆෝන් ස්ලෝ වෙන එක නවත්තන්න. තව දෙයක් කියන්න ඕනේ යන්නේ. මේකේ ඔයාලා අනිවාර්යෙන් කියන්න ඕන දෙයක් තියෙනවා. ඔයා ගොඩක් අය කරන්නේ නැති දෙයක් තමයි ෆෝන් එකේ වයිරස් ගාඩ් එකක් තියාගන්න එක. වයිරස් ගාඩ් එක කියන්නේ ෆෝන් එකේ වයිරස් තියෙනවනේ ඒ ෆෝන් එක හිර වෙනවා. ඔයාලට පුළුවන් එක්කෝ ක්ලීන් මාස්ටර් වගේ ඇප්ලිකේෂන් එකක් යූස් කරන්න පුළුවන්. මම වීඩියෝ නවත්තන්න කලින් ඒකත් ගැනත් අනිවාර්යෙන් කියන්න ඕනේ. මට ඒක අමතක වුණා. ඔයාලා අනිවාර්යෙන්ම ඒ ගැනත් බලන්න. ඒ කියන්නේ ඔයාලා එහෙම නැත්නම් ඔයාලා පුළුවන් ෆෝන් එකෙන්ම සමහරට software දීලා ඇති. මගේ ෆෝන් එකේ නම් තියෙනවා. මගේ ෆෝන් එකේ මෙතන මගේ file storage වලට ගියාට පස්සේ clean කරන්න කියලා තියෙනවා. මෙතනින් පුළුවන් clean up කරගන්න. ඔයාලා පේනවාද මේ ලිකම්ම ෆෝන් එකේ වෙනම MB ප්‍රමාණය MB 700 ගණන් පිටලා තියෙනවා. මේ වගේ දේවල් වලින් අය ෆෝන් එක ලිකම්ම ස්ටක් වෙන්න බලපානවා. ප්‍රධානම හේතුව මේක. එහෙනම් ඔයාලා පුළුවන් නම් මේ වගේ ෆෝන් එකේ software එකක් නැත්නම් ඔයාලා පුළුවන් Clean Master කියන application එක තමයි recommend කරන්නේ. ඒක අනිත් ගොඩක් අය use කරන application එකක්. ඒ වගේම මේක ගොඩක් අය recommend කරපු application එකක්. එහෙනම් ඔයාලා බය නැතුව use කරන්න පුළුවන්. මේ application එක use කරලා ඔයාලා පුළුවන් ෆෝන් එකේ හිර වෙන එක ඒ වගේම ෆෝන් එකේ virus ඉවත් කරගන්න. ඒකත් වගේ ෆෝන් එක ආරක්ෂා වෙන වගේ ෆෝන් එකේ ස්පීඩ් එකත් වැඩි වෙනවා. ඔයාලා මේ හැම setting එකක්ම try කරලා බලන්න. මේක try කරොත් ඔයාලා 100% සාර්ථක වෙන්න පුළුවන්.
හරියන යාළුවනේ වීඩියෝ එකේ අවසන් කරන්න හදන්නේ. මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. වැදගත් වුණා නම් අර කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ වීඩියෝ හොයන යාළුවන්ට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. හරි එහෙනම් මතක ඇතුළේ channel එක subscribe කරන්න නැති යාළුවෝ යට දෙන ඔතන subscribe button එක click කරලා අපේ channel එක set වෙන්න. ඒ වගේම හැමතිස්සෙම bell icon එක අනිවාර්යෙන් click කරන්න. මොකද මේ වගේ වැදගත් වෙන වීඩියෝ දාවුවා ඔයාලට වීඩියෝ එක notification එක ආකාරයෙන් ළඟටම ගෙන්නවන්න පුළුවන්. එතකොට යාළුවනේ හරිනම් මම වීඩියෝ මෙතන අවසන් කරන්න හදන්නේ. ඉස්සරහින් තවත් වීඩියෝ එකකින් set වෙමු.